මේ වීඩියෝ එක බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා. හොඳට බලන්න අපිව subscribe කරලාද කියලා. subscribe කරලා නැත්නම් දැන්මම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එකෙන් අපි අද බලමු පිටි අන ඉන්නේ නැතුව විනාඩි 5න් ගෙදරදී රසවත් පීසා එකක් හදාගන්නේ කොහොමද කියලා. ඒ සඳහා අපිට අවශ්‍ය වෙනවා පෙතිපා. පෙතිපා මේ පේන ආකාරයට අඟලේ පමණ කොටු වලට කපා ගන්න ඕනේ. ඊළඟට අපි අරගෙන තියෙනවා රවුම් වට කපාගත් sosejas, අම්මිරිස්, රවුම් වට කපාගත් ලූණු, ඒ වගේම තක්කාලි, ඒ වගේම බටර් ස්වල්පයක්, තක්කාලි සෝස්, ඒ වගේම mozzarella cheese. ඒ වගේම තව අපිට අවශ්‍ය වෙනවා බිත්තර 3ක්. ඔයාලා මුලින්ම බිත්තර ටික භාජනයකට එකතු කරන්න. දැන් එයට ලුණු එකතු කරගන්න. ඊළඟට ගම්මිරිස් කුඩු ස්වල්පයක් එකතු කරන්න. ගම්මිරිස් කුඩු එකතු කරලා හොඳට බිත්තර ටික කලවම් කරගන්න. දැන් මේ කලවම් කරගත්ත බිත්තර එකට අපි කපාගත්ත පාන් ටික එකතු කරගන්න. පාන් කෑලි එකතු කරලා හොඳින් පාන් වල බිත්තර තැවරෙන තෙක් කලවම් කරන්න. කලවම් කරලා විනාඩි 5ක් පමණ තියන්න. ඊළඟට නාස්ටික් භාජනයක් ලිපේ තියලා එයට බටර් ටික එකතු කරන්න. බටර් ටික හොඳින් රත් වුණාට පස්සේ අපි සකසාගත් පාන් මිශ්‍රණය මෙයට එකතු කරලා මේ ආකාරයට තුනී කරගන්න. දැන් මේ තුනී කරගත් පාන් මිශ්‍රණය මද වේලාවක් පියනකින් වහලා තැම්බෙන්න තබන්න. ඊට පස්සේ මේ මිශ්‍රණය උඩින් තක්කාලි සෝස් තවරා ගන්න. තක්කාලි සෝස් තවරා ගත්තට පස්සේ mozzarella cheese ස්වල්පයක් එයට උඩින් එක් කරන්න. ඊළඟට අපි රවුම් කපාගත් ලුණු කෑලි මේ ආකාරයට මේ මිශ්‍රණය උඩින් තබන්න. ඊළඟට රවුම් වට කපාගත් තක්කාලි කෑලි එකතු කරන්න.
ඊළඟට අපි රවුම් වලට කපාගත් සොසේජස් ටික මේ ආකාරයට එකතු කරගන්න. සොසේජස් එකතු කරගත්තාට පස්සේ සිහින්ව කපාගත් අමුමිරිස් එකතු කරන්න. ඊළඟට මොසරෙල්ලා චීස් මේ උඩින් එකතු කරලා නැවතත් පියනෙන් වහලා අඩු ගින්දරේ විනාඩි 20ක් පමණ හොඳින් පිස ගන්න. පේනවනේ දැන් අපේ පීසා එක හැදලා ඉවරයි. මේ විදිහට පීසා එක හදලා ඉවර වෙනාට පස්සේ පිහියක් ආධාරයෙන් පීසා එක කෑලි වලට කපා ගන්න. ඔයාලත් මේ විදිහට පීසා එකක් හදලා රස බලලා කොහොමද රස කියලා පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයාලා දාන කමෙන්ට් අපේ channel එක ඉදිරියට පවත්වාගෙන යාම සඳහා අපිට ගොඩාක් ප්‍රයෝජනවත් වෙන නිසා. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තවමත් අප subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක ඔබලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බෙහෙවින් ස්තුතියි.